අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ have to have කියන මෙන්න මේ ෆ්‍රේස් එක කොහොමද අපි භාවිතා කරන්නේ මොකක්ද මේකේ තේරුම මේක ඇත්තටම මගේ YouTube channel එකේ comments වල එක්කෙනෙක් ප්‍රශ්නයක් කරේ දාලා තිබුණා මෙන්න මේ have to have කියන එක කොහොමද භාවිතා කරන්නේ කියලා හරියට පැහැදිලි කරන්න කියලා ඒ නෝතයි මම හිතුවේ පාඩමක් කරන්න ඕනේ කියලා අපි එහෙනම් පාඩමට යමු හරි අය බලමු මෙන්න මේ have to have කියන ෆ්‍රේස් එකේ මොකක්ද තේරුම මොන අවස්ථාවකද මේක භාවිතා කරන්න කියලා. ඒක අපි උදාහරණ කීපයක් අරගෙන ඒ අනුව බලමු කොහොමද මේක භාවිතා වෙලා තියෙන්නේ කියලා සහ මේකේ තේරුම මොකක්ද කියලා. මෙන්න මේ පළවෙනි වාක්‍යය ගත්තොත් එහෙම. I have to have a long break to get rid of the work stress. හරි. I have to have කියලා මෙතන අදහස් කරලා තියෙන්නේ මට අවශ්‍යයි කියන එක. ඔය have to have කියන එක have to have කියන ෆ්‍රේස් එක භාවිතා කිරීමේදී අදහස වෙන්නේ යමක් අවශ්‍යයි කියන එක තමයි ඒකේ තේරුම වෙන්නේ. ඒතර need to have කියලා ඕනනම් ඒ ෆ්‍රේස් එක භාවිතා කරන්න පුළුවන්. ඒකේ තේරුම අවශ්‍යයි කියන එක. මේ have to have කියන ෆ්‍රේස් එකේ තේරුම ඇවිල්ලා අවශ්‍යයි කියන එක. ඒතර I have to have a long break. long break කියලා කියන්නේ දිගු නිවාඩුවක්. right? I have to have a long break. මට අවශ්‍යයි දිගු නිවාඩුවක්. to get rid of the work stress. work stress කියලා කියන්නේ රස්සාවෙන් ඇතිවන පීඩනය. work stress කියලා අපි කියන්නේ රස්සාවෙන් ඇතිවන පීඩනයට. to get rid of the work stress කියලා කියන්නේ ඒ රස්සාවෙන් ඇතිවන පීඩනය නැති කර ගැනීම සඳහා. get rid of කියලා කියන්නේ ඒ ෆ්‍රේස් එක අපි භාවිතා කරන්නේ යමක් නැති කරගන්නවා කියන එක. get rid of. right? get rid of the work stress. රැකියාවෙන් ඇතිවන පීඩනය නැති කර ගැනීම සඳහා මට අවශ්‍යයි දිගු නිවාඩුවක් ලබා ගැනීමට. එතන අවශ්‍යයි කියන එක තමයි ඔය have to have කියන ෆ්‍රේස් එකේ තේරුම වෙන්නේ. ඒතර එකම වාක්‍යයෙන් අපි සෑහෙන දේවල් ඉගෙනගෙන තියෙනවා. මොනවාද have to have කියලා කියන්නේ යමක් අවශ්‍යයි කියන එක. long break කියලා කියන්නේ දිගු නිවාඩුවක් කියන එක. get rid of කියලා කියන්නේ ඒ ෆ්‍රේස් එකේ තේරුම වෙලා යමක් නැති කරගන්නවා කියන එක. right? work stress කියලා කියන්නේ රැකියාව කිරීමෙන් ඇතිවන පීඩනයට තමයි අපි work stress කියලා කියන්නේ. අපි බලමු මේ have to have එක භාවිතලා කියන තවත් වාක්‍යයක්. Will I have to have an operation? Will I have to have an operation? මට ඔපරේෂන් එකක් කරන්න අවශ්‍ය වේවිද කියලා ප්‍රශ්නයක් අහනවා. ඒතර අවශ්‍යයි කියන එක තමයි ඔය have to have කියන ෆ්‍රේස් එකේ තේරුම වෙන්නේ. ඒතර will I have to have an operation? මට ඔපරේෂන් එකක් කරගන්න සිදු වේවිද? ඒතර මේ වාක්‍යවල මේ have කියන එක භාවිතලා තියෙන්නේ verb එකක් හැටියට. මෙතන මේ have එක භාවිතලා තියෙන්නේ verb එකක් හැටියට. මෙතනත් එමය මේ have එක භාවිතලා තියෙන්නේ verb එකක් හැටියට. ඒතර have to have කියන ෆ්‍රේස් එක හැම වෙලාවෙම මතක තියාගන්න යමක් කරන්න අවශ්‍යයි කියලා කියනකොට තමයි අපි ඒක භාවිතා කරන්නේ. අය බලමු මේක තවත් උදාහරණ කීපයකින් හොඳට තේරුම් ගන්න බලමු. හරි. අය බලමු මෙන්න මේ උදාහරණ දෙක. You will have to have that tooth with cavity extracted. ඔයාට සිදු වේවි. You will have to have කියලා කිව්වොත් එමු ඔයාට සිදු වේවි කරගන්න. හරිද? යමක් කරගන්න සිදු වේවි. That you will have to have that tooth with cavity. tooth with cavity කියලා කියන්නේ පණුව කාලා තියෙන දත. tooth with cavity. කියන්නේ පණුව කාලා තියෙන දත. extracted කියලා කියන්නේ ගලවනවා. දතක් ගලවනවා කියන්නේ get that tooth extracted. ඒ දත ගලව ගන්න. right? get that tooth extracted. So you will have to have that tooth with cavity extracted. ඔයාලා සිදු වේවි පණුව කාලා තියෙන ඒ දත ගලව ගන්න. ඒතර extracted කියන word එකේ තේරුම මතක තියාගන්න යමක් ගලව ගන්නවට තමයි දතක් වගේ දෙයක් ගලව ගන්නකොට අපි extracted කියලා අපි මේ වචනේ භාවිතා කරනවා. යම් කිසි දෙයකින් යමක් ඉවත් කරලා ගන්නකොට තමයි ඔය extracted කියන වචනේ භාවිතා කරන්නේ. අපි බලමු ඔය have to have කියන එකේ තවත් උදාහරණයක්. I will have to have a word with them about punctuality. Right. I will have to have මට අවශ්‍ය වේවි I will have to have නැත්නම් මට සිදු වේවි I will have to have a word with them. ඔවුන් සමග ටිකක් කතා කරන්න අවශ්‍ය වේවි. a word කියලා කිව්වොත් එතන තේරුම I want to have a word with you. සාමාන්‍ය ඉංග්‍රීසියෙන් අපි කියනවා I want to have a word with you. ඒකේ අදහස
a word කියලා කිව්වොත් එමේ එක වචනයක් කියන එක නෙමෙයි. I want to have a word with you කියන එකේ තේරුම තමයි මට වත් එක ටිකක් කතා කරන්න අවශ්‍යයි. I want to have a word with you. ତර අපි හිතන්න හොඳ නැහැ I want to have a word with you කියපු ගම අනිත් එක්කෙනා අදහස් කරන්නේ එක වචනයක් මාත් එක්ක කතා කරන්න ඕනේ කියන එක නෙමෙයි. I want to have a word with you කියන්නේ මට වත් එක ටිකක් කතා කරන්න ඕනේ. ତර ඒ වගේ I will have a word with them about punctuality. තර මට ඔවුන් සමග කතා කරන්න සිදු වේවි about punctuality. Punctuality කියලා කියන්නේ රැකියාවට නියමිත වේලාවට පැමිණීම සහ නියමිත වේලාවට රැකියාවෙන් පිටත් වී යාම. නෝකට තමයි punctuality කියලා කියන්නේ. එතකොට ඒ තමන් රැකියා ස්ථානයට වේලාවට පැමිණීම හෝ වේලාවට පිටත් වීම සම්බන්ධයෙන් මට ඔවුන් සමග ටිකක් කතා කරන්න අවශ්‍යයි. I will have a word with them about punctuality. එතකොට have කියන එකේ තේරුම වෙන්නේ ඒ ෆ්‍රේස් එකේ තේරුම වෙන්නේ අනිවාර්යෙන් මතක තියාගන්න යමක් අවශ්‍යයි කියන එක තමයි ඒකේ තේරුම වෙන්නේ. මම හිතනවා මේ පාඩම හරහා ඒක ඔකටට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඒ වගේම ඔකට කතා කරද්දී ඔය have කියන ෆ්‍රේස් එක භාවිතා කරන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට මේ පාඩමෙන් සමු ගන්නවා වෙනත් පාඩමකින් නැවත හමු වෙමු. bye.